අපි තව Python question එකක් discuss කරමු අද. එතකොට flowchart තමයි flowchart Python code එකයි මේ විදිහට අපි question එකක් අරගෙන flow එකකට අදාළ Python code එකයි flowchart එක ඇඳලා අපි Python question එකක් discuss කරන්න තමයි අද යන්නේ. ඒතර මේක තමයි අපේ question එක. ඒක මුලින්ම කියවලා පොඩ්ඩක් අවබෝධයක් ලබා ගන්න. එතකොට මේක question එක දීලා තිනවා ඔබට n1 හා n2 ලෙස ධන නිකිල සංඛ්‍යා දෙකක් ආදානය ලෙස ලබා දී ඇති අතර මේකදී උපකල්පනය කරන්න කියනවා n2 විශාල n1ට වඩා. ඒ කියන්නේ n2 කියන අගය විශාල n1 කියන අගයට වඩා කියලා උපකල්පනය කරන්න කියලා කියනවා. ඔබ විසින් n1 හා n2 අතර ඇති ඉරට්ටේ සංඛ්‍යා ලැයිස්තු ප්‍රතිධානය කළ යුතුයි. මෙම කාර්යයට අදාළ ඇල්ගොරිතම් ප්‍රකාශන කැලීම් සටහනක් ඇද ඊට අදාළ Python කීතේ ලියන්න. එතකොට n1 හා n2 කියලා ධන නිකිල සංඛ්‍යා දෙකක් ආදානය කරන්න කෙරුවට පස්සේ ඒකේ සංඛ්‍යා දෙක අතර ඇති ඉරට්ටේ සංඛ්‍යා තමයි මෙතනදී ලැයිස්තුව ප්‍රතිධානය කරන්න කියන්නේ. ඒ කියන්නේ අපි n1 වලට දුන්නොත් එහෙම 1 කියලා n2 වලට දුන්නොත් එහෙම 10 කියලා 1යි 10 අතර තියෙන ඉරට්ටේ සංඛ්‍යා තමයි මෙතනදී මෙයා ප්‍රතිධානය කරන්න කියලා කියන්නේ. ඒතර n2 විශාලයි කියලා අපි උපකල්පනය කරන්නත් ඕනේ. අපි දැන් බලමු මුලින්ම මේකේ දර අදාළ ෆ්ලෝ chart එක ගැලින් සටහන අදින්නේ කොහොමද කියලා. හරි ඒකත් මේ විදිහට මම ස්ටාර්ට් කරගන්න මුලින්ම ස්ටාර්ට් කරලා අපි ඉන්පුට් කරගන්නවා ආදානය කරගන්නවා n සහ n2 කියන දෙකට n1 n2 වලට අදාළ ඉන්පුට් දෙකක් අපි මුලින්ම ගන්නවා. ඒ ඉන්පුට් දෙකෙන් n1 කියන එක එළියට අරගෙන n1 වලට එකක් එකතු කරගන්න. මොකද n1 අතර සංඛ්‍යාවක් කියනකොට n1 එකත් ඉරට්ටේ සංඛ්‍යාවක් වුණොත් එහෙනම් n1 කියන එක අතර කියනකොට දැන් අපි දෙක කිව්වොත් මේක දෙක ඉරට්ටේ සංඛ්‍යාවක් වුණාට ඒක දෙකේ සිට කිව්වහම දෙක අයිති වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඒක අයින් කරගන්න, ඒක නැති කරගන්න ඕන නිසා අපිට දෙක ඒ කියන්නේ n1 එකතු කිරීම එක කියලා ඊට පස්සේ සංඛ්‍යාව ඉදලා පටන් ගන්න පුළුවන් මේ විදිහට n1 ධන 1 කියලා දාන්න ඒකට. හරි. ඊට පස්සේ n2 විශාලයි කියලා අපිට උපකල්පනය කරන්න කිව්වා. ඒක නිසා තමයි මේක අපි දාගන්නේ මෙතනදී කන්ඩිෂන් එකක්. කන්ඩිෂන් එකක් දාගන්නවා n2 විශාල n1 n1 අතර මේක n1 විශාල වුණොත් එහෙනම් මේක අපේ කෝඩ් එක නවතිනවා එනවා. එතකොට ඒක n2 විශාලයි න n1ට වඩා yes නම් ඒක n1 කියන සංඛ්‍යාව මෙන්න මේකේ තේරුම තමයි දෙකෙන් බෙදුව විට ඉතිරිය බිඳුව නම් දෙකෙන් බෙදුව විට ඉතිරිව දානවා. ඉරට්ටේ සංඛ්‍යා කියවම දෙකෙන් බෙදුවම ඉතිරි වෙන්න ඕනේ බිඳුවයි. ඒක තමයි දැන් කියන්නේ. ඒතර n1 කියන සංඛ්‍යාව දෙකෙන් බෙදුව විට ඉතිරිය බිඳුවයි. එහෙම වුණොත් එහෙම දෙක ඒකත් කන්ඩිෂන් එක. කියන්නේ මෙතන කන්ඩිෂන් එකක් දාලා තව කන්ඩිෂන් එකක් මෙතන තියෙනවා. ඒ කන්ඩිෂන් එක ඇතුලේ n1 කියන එක දෙකෙන් බෙදුවට ඉතිරි බිඳුව නම් print කරගන්නවා n1 කියන එක. ඒ කියන්නේ ඒක බෙදුවම ඉතිරි වෙන සංඛ්‍යා බිඳුව නම් ඒක print කරගන්නවා n1 කියන එක. ඊට පස්සේ ඒක මේ විදිහට ආපහු මේක ඒ කියන්නේ loop එකක් විදිහට මේක දිගට යන්න ඕන නිසා මේක no වුණොත් එහෙම මෙතනින් no වුණොත් මේක දිගටම ගිහින් ආපහු මෙතන මුලට ගිහින් වැටෙනවා. එතන මෙතන print වුණා මේක print වෙවි දිගට යනවා. ඉතින් ඒක තමයි මේකෙදී අපේ කෝඩ් එක වෙන්නේ. ඊට පස්සේ මේක end වෙනවා. ඉතින් මේක තමයි අපේ සම්පූර්ණ කෝඩ් එක. කියන්නේ අපේ flow chart එක වෙන්නේ start වෙනවා input කරගන්න n1 n2 n1 සමාන n1 එකතු කිරීම 1 ඊට පස්සේ n1 n2 විශාල වෙනවා නම් n1 ට වඩා yes නම් මේකේ තව කන්ඩිෂන් එකක් බලලා n1 බෙදුවට ඉතිරි බිඳුවයි නම් ඒක ඔත්තේ සංඛ්‍යාවක් නම් yes නම් තමයි n1 එන්නේ. නැත්නම් ඒක ආපහු ඉඩපතන්ට යනවා. මෙතනදී n1 ආපහු විශාල වුණොත් n2 වලට වඩා ඒක කෙලින්ම end වෙලා යනවා. ඉතින් මේක තමයි අපේ මේ question එකට අදාළ වෙන flow chart එක වෙන්නේ. අපි දැන් බලමු මේකේ Python කීතිය කොහොමද ලියන්නේ කියලා. හරි. මම ඒකට මේකේ Python IDLE එක open කරගෙන තිනවා. දැන් අපි බලමු මේකේ කොහොමද code එක ලියන්නේ කියලා. මම මුලින්ම කිව්වේ n1 කියන එකට n2 කියන එකට input ගන්න කියන එක. මම මේ විදිහට n1 එක මුලින්ම දාගන්න. ඒතර int එකකට ඒක මොකද ඒක integer ඒ කියන්නේ ඒක ලක්කමක්. ඒක නිසා අපිට මේ විදිහට int කියන input එකක් input එකක් නිසා ඒතර int දාලා input එක ගන්න වෙන්නේ.
enter your number 1 හරි ඊට පස්සේ input එකට ගන්නවා ඒකත් int එකමයි හරි ඒකත් ගත්තා දැන් අපි n1 එකටයි n2 එකටයි මේ විදිහට input දෙකක් ගත්තා දැන් අපි එතනින් එහාට ගිහිල්ලා අර කියපන් අර n1 එකට සමාන කරගන්න ඕනේ n1 ධන 1 ඒක කරගන්න මම කිව්වා ඔයා එක දෙකේ සීට කිව්වොත් එහෙම මේ දෙක කියන එක ඒ දෙක වගේ මම කිව්ව දෙක උදාහරණයක් ගත්තොත් දැන් දෙක කියන ඉරට්ටේ සංඛ්‍යාව ඇර ඊළඟකින් පටන් ගන්න කියන එක තමයි මෙතන කියන්නේ මේක ලූපයක් යන විදිහට ඕන නිසාත් මෙන්න මේ n1 ධන n1 එක කියන එක මේකට අදාළ වෙනවා මොකද මේක while එකක් නිසා එතකොට මේකෙදි වෙන්නේ එක එතකොට ඊට පස්සේ මේ කෝඩ් එකත් රන් කරන්න ඕනේ while loop කියන set එක කියන්නේ while loop කියන condition එක තමයි ඒක නිසා while n1 n2 එක n1 වලට වඩා n2 වලට වඩා කුඩා වුණොත් තමයි මෙන්න මේ while කියන condition එක ඇතුළට යන්නේ එතකොට ඒ ෆයිල් කියන කන්ඩිෂන් එක ඇතුලේ අපිට දාන්න වෙනවා if condition එක. if condition එකක් දාන මේ විදිහට n1 බෙදූ විට ඉතිරිය දෙකකින් බෙදූ විට ඉතිරිය සමාන වෙනවා නම් සමාන කෙනෙකුට එකක් දැම්මොත් මේකට මොකක් හරි දෙකකට ආදේශ කිරීමක් තමයි සමාන කියන්නේ. මේකෙත් සමාන වෙනවා කියන එකට ඒ කියන්නේ මේකට සමාන වෙන්න ඕන කියන එකට මේ විදිහට සමාන ලකුණු දෙකක් දාලා තමයි දාන්නේ. සමාන වෙන බිඳුවට තමයි print කරගන්න ඕනේ n1 එක. හරි. ඒකට else එකක් නැහැ. මොකද ඒකේ if එක විතරයි ඕනේ. ඒතර මේකෙදිත් අර loop එක දිගට යන්න ඕන නිසා n1 එක සමාන කරගන්න ඕනේ ආපහු n1 ධන 1. ඒක සාමාන්‍ය මේක while loop එකක් නිසා ඒක අනිවාර්යෙන් දාන්නම ඕනේ නැත්නම් මේක infinity loop එකක් වෙනවා. එතකොට මේකෙන් තමයි අපේ මේක දිගටම මේ විදිහට input අරගෙන මේක දිගටම යන්නේ. එතකොට මේකදී අපි අන්තිමේදී මෙතනත් input එකක් ගන්නවා මම. ඒ කෝඩ් එක අපිට run කරන්න බෑ නැත්නම් මේක නැතුව කෝඩ් එක එක්සිට් වෙනවා මේක වහන්න. හරි. දැන් මෙච්චර අපේ කෝඩ් එක තියෙන්නේ මේක ඕනෙම නැහැ. ඔයා පොතේ ලියනවා නම් මේ ටික ගන්නේ අපේ කෝඩ් එක රන් කරන්න ලේසි විදියට මෙන්න මේ ටික තමයි අපේ කෝඩ් එක. මුලින්ම n1 එක ඉන්පුට් කරගන්නවා n2 එක ඉන්පුට් කරගන්නවා ඊට පස්සේ n1 වලට n එකක් එකතු කරනවා ඒක කරන්නේ ඒ පටන් ගන්න ඉලක්කමත් ඉරට්ටේ සංඛ්‍යාව නැ ඉරට්ටේ සංඛ්‍යාව නැතුව ඊළඟකින් ඉඳලා පටන් ගන්න කියන එකට තමයි මේකද කරන්නේ. එතකොට while කියන එක ගන්න while කියන condition එකක් ඇතුළේ තමයි දාන්නේ n2 විශාල වුණොත් විතරයි මේ while loop එක ඇතුළට යන්නේ. ඒ ඇතුළට ගිහිල්ලා පස්සේ if condition එකක් තියෙනවා. if condition එකේ n එක කියන සංඛ්‍යාව දෙකින් බෙදුවට ඉතිරිය බිඳුවට සමාන වුණොත් තමයි print කරන්නේ n1 කියන සංඛ්‍යාව. එතකොට n1 කියන සංඛ්‍යාව print වෙන්නේ දෙකින් බෙදුවට ඉතිරිය සමානයි බිඳුව වුණොත් විතරයි. ඊට පස්සේ තමයි මේක අපේ loop එක සම්පූර්ණ කරගන්න ඕන නිසා n1 වලට තව එකක් එකතු කරලා මේක loop එක දිගටම කරන් ගිහින් මේකේ n1 n2 වලට වඩා විශාල වුණ ගමන් මේක end වෙලා යනවා. දැන් අපි මේක save කරලා run කරලා බලමු. හරි enter කරන්න කියන අපේ first number එක මම දෙන්නම් 10 කියලා. second number එක දෙන්න කියනවා. ඒකෙදි මම දෙන්නම් 20 කියලා. 10යි 20යි අතර තියෙන ඉරට්ටේ සංඛ්‍යාව තමයි මට print කරගන්න ඕනේ. එතකොට පේනවා මෙතන 12 14 16 18 කියන input එක output එක අපිට ගන්න පුළුවන් වුණා. ඉතින් මේක තමයි උත්තරේ. මේක තමයි අපේ print කරගන්න ඕනලා තිබ්බ දේ. 10යි 20යි අතර තියෙන ඉරට්ටේ සංඛ්‍යා ටික මෙන්න මේ විදිහට අපිට පුළුවන් print කරගන්න. දැන් මම දැන් කිව්වොත් එහෙම 50යි 100යි අතර කිව්වොත් එහෙම මේ විදිහට 51 52 56 58 මේ විදිහට 98 දක්වා මෙන්න මේ විදිහට ඉරට්ටේ සංඛ්‍යා මේ විදිහට ලිස්ට් එකක් මට ගන්න පුළුවන් වුණා. ඉතින් මේක තමයි අපේ output එක වෙන්නේ. ඉතින් මේක තමයි අපේ ප්‍රශ්නෙන් අහලා තිබ්බ කෝඩ් එක වෙන්නේ.
අපේ අද ක්වක්ෂන් එක ආල තිබ එක ගැන එතුවට අපි එකට අදාළ වෙන ගැලින් සරහන ඇඳල පයිතන් කේතේ ලිවා ඉතින් අපේ අදල ලෙසන් එකල් මෙතන ආසන්නනා අනි මේඩ ලයික් අදාලන චැනත සස්ටයිප් කියන්න අලුත්තක ෂයා කරගන්න කමෙන්ට් අදාලයන්න අපි අප තවත් වීඩියකින් අප හම්පයමු